අපි කවදා හරි අපේම අදහස් කියලා ජාතියකින් මේ ලෝකේ දිහා බලලා තියෙනවද? හොඳට බැලුවොත් අපි මොනම විදියකින් හරි මේ ලෝකේ දිහා බලන්න ගත්තේ කාගෙම හරි මතවාද හා අදහස් ටිකකින් හදාගත්ත පාට කණ්ණාඩි දෙකකින්. මව් කුසින් බිහි වෙච්ච දවසේ ඉඳන් අපිට අපේ ගුරුවරු, අපේ දෙමව්පියන් මේ සමාජය විවිධ වර්ගයේ පාට කණ්ණාඩි හදලා දුන්නා මේ ලෝකය දිහා බලන්න. සමාජයේ විවිධාකාරයේ ප්‍රසිද්ධියට පත් වුණු දාර්ශනිකයන්ගෙනුයි පූජකයන්ගෙනුයි අපිට අහම්බෙන් වගේ ධර්ම කතන්දර ටිකක් මේ අතර ඇහෙන්න ගත්තා. ඒ කතන්දර අස්සේ මේ ලෝකය මායාවක්, මේක ඩ්‍රීම් එකක් වගේ කතන්දර ඇහෙද්දි අපි දාගෙන හිටපු පාට කණ්ණාඩි ගලවලා ඒ අලුත් පාට කණ්ණාඩිය දාගෙන ලෝකය දිහා බලන්න පටන් ගත්තා. ඒත් අපිට ඒ වෙලාවේ නිකන් අවබෝධ ලෙවල් එකක් වගේ දැනුණට ඇත්තටම හැමදාම වගේ අපි කරලා තියෙන්නේ නිරුවත් දෑසින් ලෝකය දිහා බලනවා වෙනුවට කාගෙම හරි පාට කණ්ණාඩි දෙකක් දාගෙන ලෝකය දිහා බලපු එක. හා. ඔව්. මේකත් එහෙම පාට කණ්ණාඩි කුට්ටමක් තමයි. කැමති නම් දාගෙන බලන්න. නැත්තම් මේ කණ්ණාඩියත් පැත්තකින් තියන්න.